සුබ දවසක් පිළිගන්නවල හැම දිනම vibexlk YouTube channel එකට. ඉතින් මම අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Filmora tutorial එකක්. ඉතින් අපි බලමු කොහොමද වීඩියෝ එකක් ස්පීඩ් motion කරන්නේ සහ slow motion කරන්නේ කියලා. ඉතින් තාම මේ channel එකට ඔයා අලුත් කෙනෙක් නම් තාම මේ channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. එතකොට මම දාන videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. ඔයා subscribe කරපු කෙනෙක් නම් ආයෙ ගිහලා subscribe කරන්න යන්න එපා. එහෙම වුණොත් වෙන්නේ unsubscribe වෙන එක. ඒකෙන්ද subscribe කරලා තියෙනවා නම් ආයෙ subscribe කරන්න යන්න නැතුව නොකරපු කෙනෙක් ඉන්නවා subscribe කරන්න ගිහිල්ලා. එහෙනම් වැඩි කතා නැතුව මොකද වීඩියෝ එකට මම ලෝහිත් දිසානායක. ඉතින් ආයෙමත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා vibexlk YouTube channel එකට. ඉතින් මම අද කරන්න හදන්නේ කොහොමද අපි වීඩියෝ එක slow motion කරන්නේ සහ වීඩියෝ එක speed up කරගන්නේ කියලා දෙන්න Filmora software එකකින්. ඉතින් ඔයගොල්ලෝගේ වීඩියෝ එක slow motion කරගන්න, speed up කරගන්න ක්‍රමය තමයි මේකෙන් කතා කරන්නේ. එහෙනම් මම Filmora software එක open කරගන්නවා. මම දැන් මෙතෙන්ට වීඩියෝ එකක් import කරන්න තියෙනවා. ඔයගොල්ලන්ට මුල් වීඩියෝ වල import කරන හැටි මම කියලා දීලා තියෙනවා. ඔයගොල්ලෝ මෙතන import කියන බටන් එක click කරලා මෙතන media files කියලා තියෙනවා. ඒක import කරන්න නැත්නම් control I එක ඔබලා import කරගන්න පුළුවන්. නැත්නම් right click කරලා import කරගන්නත් පුළුවන්. ඉතින් මම ගොඩක් ඔයගොල්ලන්ට recommend කරනවා ඔයගොල්ලෝගේ 60 fps වීඩියෝ එකක් තියෙනවා නම් මේකට ගොඩක්ම වැදගත් වෙනවා. slow motion කරනකොට ගොඩක් හොඳයි 60 fps තියෙනවා නම්. ඉතින් මම මගේ වීඩියෝ එක දාගන්නවා timeline එකට. මම timeline දාගත්තම ඔයගොල්ලන්ට පේන වීඩියෝ එක. මේක විනාඩියකට වැඩි පොඩක් වැඩි වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක තමයි මම ඔයගොල්ලන්ට මුලින්ම ස්පීඩ් අප් කරලා පෙන්නන්න යන්නේ ස්පීඩ් motion එක. ඉතින් මම ඊට කලින් මම ඔයගොල්ලන්ට මේක ප්ලේ කරලා පෙන්නන්නම් මේකේ normal ස්පීඩ් එක කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ දැක්ක මේක normal speed එක කොහොමද කියලා. මම දැන් ඉතින් මෙතනින් පොඩ්ඩක් කට් කර ගන්නවා නැත්නම් වීඩියෝ එක දික් වෙනවා. මම මේ ක්ලිප් එක ඩිලීට් කර ගන්නවා. ඉතින් අපි play head එක මුලට ගෙනියමු. දැන් අපි බලමු මේක කොහොමද speed up කරගන්නේ speed motion කරගන්නේ කියලා. අපිට පුළුවන් මේ වීඩියෝ ක්ලිප් එක select කරලා right click කරන්න. right click කරාම ඔයගොල්ලන්ට පේනවා තියෙනවා speed and duration කියලා. shortcut key එක control එකයි R එකයි press කරාම හරි. ඉතින් මේක click කරන්න. click කරාම ඔයගොල්ලන්ට පේනවා මෙතන custom speed කියලා එනවා. speed කියලා එනවා slide එකක් දීලා තියෙනවා duration. ඔයගොල්ලන්ට reverse speed කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා value එකක් තියෙනවා. මේ අපේ normal speed එක තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ slide එක එහාට මෙහාට කරලා ඔයගොල්ලෝගේ speed එක වැඩි කරගන්නයි slow motion කරගන්නයි. slow motion කරන එක මේකෙන් පස්සේ කියලා දෙන්න. ඉතින් ඔයාලට ස්පීඩ් කරගන්න ඕන නම් මෙතනින් මේ ස්ලයිඩ් එක චූට්ටක් එහාට මෙහාට කරලා හදා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මෙතෙන්ට කෙලින්ම වැලියු එකක් දෙන්න. මම ඕගොල්ලන්ට පෙන්නන්නම්. normal speed එකේදී අපිට තියෙන duration එක තප්පර 30යි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ස්පීඩ් එක වැඩි කරනකොට ඩියුරේෂන් එක කොච්චර වගේ වෙනවද කියලා බලා ගන්න. මම මෙතෙන්ට ස්පීඩ් එක දුන්නොත් 2යි කියලා ඔයගොල්ලන්ට වෙනවා තප්පර 15ක් වෙනවා. මෙතෙන්ට 3යි කියලා දුන්නොත් තප්පර 10ක් වෙනවා. ඉතින් මේ විදිහට අපි ස්පීඩ් එක වැඩි කරන්න අපේ වීඩියෝ එකේ ඩියුරේෂන් එක අඩු වෙනවා. ඉතින් මම මේක 3ක් කියලා දාලාම ඕකේ කරන්නම්කෝ. එතකොට ඔයගොල්ලන්ට පේනවා වීඩියෝ ක්ලිප් එක තිබ්බලත් එදියේ පොන්චි වෙනවා. ඔයගොල්ලෝ පුරුදු වෙන්න මෙතන තියෙනවා රෙන්ඩර් කරගන්න පුළුවන් වෙන බටන් එක ප්‍රිවිව් එක රෙන්ඩර් කරගන්න.
ඉතින් මේක එකපාරක් ක්ලික් කරන්න. ඒතර මෙතන ඔටෝම රෙන්ඩර් වෙනවා. මොකද නැත්තම් වීඩියෝ ෆුටේජ් එක අපේ ලැග් වෙන්න බලනවා. කැඩි කැඩි වගේ යන්න බලනවා. එහෙම නොවෙන්න ප්‍රී රෙන්ඩර් කරගත්තාම හොඳයි. ඒක එහෙම ප්‍රශ්නයක් එන්නේ. දැන් මම ප්ලේ කරලා පෙන්නන ස්පීඩ් එක. ඔයගොල්ලෝ පෙරේදී කලින් තිබ්බලදී මේක ස්පීඩ් දාලා තියෙනවා. නැත්නම් අපිට පුළුවන් මේ විදිහට මේක 2.00 දාගන්න. ඔයගොල්ලෝ පේනවා දෙගුණකින් වැඩි කරාම යන විදිහ වීඩියෝ එක ප්ලේ වෙන විදිහ. මේ විදිහට අපිට පුළුවන් අපේ වීඩියෝ එක ස්පීඩ් අප් කරගන්න, ස්පීඩ් මොෂන් කරගන්න. ඉතින් අපි බලමු ස්ලෝ මොෂන් කරගන්න කොහොමද කියලා. ස්ලෝ මොෂන් කරගන්න මම මුලින්ම මේක තිබ්බ විදිහටම ස්පීඩ් එක හදා ගන්නවා අපේ normal ස්පීඩ් එකට. මම ආයි අපේ ප්ලේ හෙඩ් එක මුලට ගෙනියනවා. ඊළඟ අර විදිහට මේ කන්ට්‍රෝල් එක R එක බලනවා. නැත්නම් මම පුළුවන් රයිට් ක්ලික් කරලා ස්පීඩ් and ඩියුරේෂන් කියන එකකින් ගිහිල්ලා අපේ කස්ටම් ස්පීඩ් වින්ඩෝ එක ඕපන් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ ස්ලයිඩ් එක පහළ පැත්තට, ඒ කියන්නේ වම්මත් පැත්තට ගෙනියනකොට අපිට ස්ලෝ මොෂන් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මම ගෙනියනකොට ඔයාලට පේන 0.96ක් වගේ වෙනවා. මේ එනකොට ඔයාලට පේනවා මෙතන ඩියුරේෂන් එකත් එන්න වැඩි වෙනවා. මෙතෙන් දාන්නම් 0.75ක් කියලා. ඔයාලට පේනවා දැන් මෙතන තප්පර 40ක් වුණා. තප්පර 30ක. මම ඊට වැඩි අඩු කරන්නකෝ. මේ ගානට වගේ. එතකොට අපේ වීඩියෝ එක ඩියුරේෂන් එක වෙනවා විනාඩියකට යනවා. මම ඕකේ කරනවා. දැන් ප්ලේ කරලා බලමු. ඕගොල්ලන්ට පේන අපේ වීඩියෝ එක ප්ලේ වෙන විදිහ ගොඩක්ම ස්ලෝ වෙලා තමයි මේක ප්ලේ වෙන්නේ. ඉතින් අපිට ඕන විදිහට කස්ටමයිස් කරගෙන මේක ස්ලෝ මොෂන් එක හදා ගන්න පුළුවන්. ඒ වගේම අපිට කස්ටමයිස් කරගෙන අපිට ඕන විදිහට ස්පීඩ් වැඩි කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාගේ වීඩියෝ එකට ඕන තැනකට වීඩියෝ ෆුටේජ් එක කට් කරලා ඒ තැන් වලට ඔයාලට ස්ලෝ මොෂන් ස්පීඩ් අප් කරගන්න පුළුවන් දෙකම දාලා ඔයගොල්ලෝ කැමති විදිහට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වුණා නම් ඔයාලගේ යාළුවෝට මේ වීඩියෝ ෂෙයා කරන්න, යාළුවෝ නොදන්නට දැනගන්න. ඉතින් මේ වීඩියෝ එක වටිනා දැම්ම කියලා පළවෙනි දෙන ඔයාලා subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. එතකොට මම ඉදිරියට කරන ටියුටෝරියල් ඔයාලා ගාවටම ගන්න ගන්න පුළුවන් වෙනවා. මම Photoshop ගැන ටියුටෝරියල් පටන් ගන්න තියෙන්නේ බේසික් එකකින් ඉඳන්ම. ඉතින් Photoshop ඉගෙන ගන්න කැමති නම් subscribe කරලා තියාගන්න මේ channel එක. මම Photoshop ගැනයි, Filmora ගැනයි, editing වලට අවශ්‍ය වෙන softwares ගැන වීඩියෝස් ඉදිරියටත් ගේනවා. ඉතින් දිගටම රැඳිලා ඉන්න මේ channel එකත් එක්ක දැන් ඔයාලට සුබ දවසක්. මම ලෝහිත් දිසානායක. අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.